දැන් ඉන්නේ මොරටුවේ, ගෙවල් වේයන්ගොඩ. මම ප්‍රසාද් කරුණාරත්න ඉන්නේ බොරලැස්ගමුවේ සොෆ්ට්වෙයාර් ෆීල්ඩ් එකේ වැඩ කරන්නේ. මම හසන්ති ඉන්නේ කැලණියේ. ඒ මචං අයින් වෙන්න. නිමේෂ් ගමගේ ඉන්නේ ගම්පහ. හසු කෙරවලට යන්න එපා. පෞද්ගලික දුරකථන සමාගම වැඩ කරනවා. එකක් කියන්නකෝ. කමියුනිකේෂන් එක. කොහේද කියලා කියනවා. ආ. මම ශානි. කානු. ඇන්ගල් කානු. Baby hippo. මම දුනුක බංග පිළියන්දල. මම උත්පල රත්නාගොඩ, ගෙවල් සමුද්‍රේගම. ඊළඟ එක කියන්නේ 3:10. කිය. ගෙවල් අනුරාධපුරයේ සමුත්තේගම, දැන් ඉන්නේ මොරටුවේ. අසංක හේන්දේවා බලපිටියේ. ඔව් එහෙමත් කියනවා. මලික් කුෂාන් විජේරාම ඉන්නේ බ්ලොග් එක කරනවා. නිකන් ඉන්නවා. ඔබලා කවුරුත් දන්න මම ප්‍රමෝද්. ගේ කුරුල්ලා. ගේ කුරුල්ලා. මේ අපේ අයියා තමයි එන්රිකේ හොඳේ. සින්දු ඔයගොල්ලෝ සින්දු අහනවා ඇතිනේ දන්නවනේ. ඉතින් අම්බලන්ගොඩ වෙන මොනවද කියන්න ඉන්නේ? දැනගන්න තියෙන්නේ අහන්න ගේ කුරුල්ලෙක් කියලා කියන්නේ කියන්න. ඒකත් කියන්න. මම ගේ කුරුල්ලෙක් නොවන. ආ අන්න කියලා. මෙතන කියන්න අමාරුයි. මම චන්ද්‍රජිත්. සුපුන් ඕන සුපුන්. බත්තරමුල්ලේ පෞද්ගලික ඉන්ෂුරන්ස් කම්පැනි එකක වැඩ කරනවා. ඒ ඔක්කොම පෞද්ගලික නෑ. ඊළඟ එක පාස් පාස්. නෑ නෑ ඒ ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් එක මචං. මගේ නම දිතිශාර මధుශංක. ගම ගම්පහ. බයි එකේ නම කුජීතයා. ඔව් කියන්න ඕනේ නෑනේ ඊළඟ එක. මාරි බිස්කට් කන එක. මාරි බිස්කට් කන එක. මම කෝකිල අවරතුංග ඉන්නේ ගණේ මුල්ලේ. වැඩ කරන්නේ E20 එකේ. කාඩ් එක සිඟිති සුරත. ආ ආ thank you. මම දුෂ්මන්ත නුවන් ඉන්නේ මොරටුවේ. දන්නව දනිදි 365 දවසම ඔන්ලයින්. මං සංජය දිසානායක ඉඳලා හිටලා ඉන්නවා අයියගේ. කොළඹ වැඩ කරනවා. ආ මම ශාන් ප්‍රොජෙක්ට් එක්ස්. මම ආවේ රුගේ උඩ ඉඳන්.